हाई भुवन मम ज्योतिषवेदी जनकपतिरन विश्वपंसल यूट्यूब नालिकावतुलिंग मा अद बलापुरत्वेन्ने मे जूली मासे पलविंदा सिट तिस्सकिंदा दक्वा ग्रह गोचरे मेष वृषभ मिथुन कटक सिंह कन्ये तुला उच्चिक धनु मकर कुंभ मीन कियन्नावो मे लग्नोलट बलपान आकारे पिरिबंदव विग्रहया क्रीमटाई मिम विग्रहय क्रीमेदी लंकावासी मेन्म लोकवासी मिम यूट्यूब नालिकाव नरबन गौरवनीय सियलु दिनाम इताम साधरणीय पिलिगन्ना अतर ओबट यम सानयाखो यम सितक सलसागनीमे परम पवित्र चेतनावें मिम ग्रह गोचरे ओबट इदिरिपत कन्नु लबनवा असल मासे हेवत जूली मासे इताम तीरनात्मक मासयक बव अतीत आवर्जन वलिन अपिट वटहा गत है कि जूली मासे मीट पेर अति नोयक विवसनकारी तत्यानिसा अवरुदु तिहक पमन वर्गवादी युद्ध्याद्द अति उने मे जूली मासे अति जूली कलबल खलु जूली हिंदा बव बहु दिना दन्ना करुणा एवगेम मेम मासेदी नोयक वर्षवल नोयक पीडाकारी विनाशवी वीम सहित देवल सिधुवेन मासेयक्वन बैविं वेडि अवधानयक बहु दिना मे जूली मासेट यमुकरन बव अप दन्ना करुणा इसेम उतुं कंदसुरिंदुन नेनुवेन करन्नावु असल महा पुण्योत्सवे जूली मासेदी पवत्ता रटट दयट आगमट यहापत सहजीवने प्रार्थना करन ये उतुंग उत्सवे पवते नेद मे जूली मासे वन हेयिं असल महा पुण्योत्सवे पवत्तन मेम जूली मासे पुण्य कटयुतुवल निरतवन अयटद इता वेदगत मासयक वन बव दन्वा सिटिय हकि दनट अपे रटे मे अर्बुदयक तारी तत्वयक वेली पवतिन अतर मेम काले तुल दरागंड बेरितरम जीवन वियदम इहलयाम सह तामत गैस पोलिंग एक दिगट पवतीम तुल सह तेल प्रहन्यद तामत विशदी नुमेति वातावरण तुल तव तवत मेवनी प्रहन्न उद्गतवी मेवा वेडिदुन वीम तुलिंग मेवा वर्धने वीम तुलिंग माजन केलंबिली उद्घोषण वेडिवीमट वेडी इडक्कति मासयक वशयेन जूली मासे हंदुन्वा दीमट पुलुवन् मोकद मे मिनिसुगे उद्वेगकारी सितुविलि अतिकरण प्रबल कुज राहु समग संयोग वी गमन किरीम इताम अशुभ कालयक् वन अतर मे कुज दिन हतलियक पमन कालयक् तमंगे बल पराक्रमे पतुरुवमिन् राहु समग गमन किरीम इताम अशुभवादी तत्याग निर्माणे क्रीमे वेडी इडकडक पावतिन हेयिं गिनिगनीम कलकोलाहल नोयक विवसन एतिवीमट यमुवीमट पशुबिम हदन कालयक निर्माणे वेमिं पावतिन बव दन्वा सिटिन अतर मेम ग्रहयिंगे शुभवादी किरण मेन्म अशुभवादी किरणद निवरदिव वटहागेन मे स्वभावर्धम लबादन क्रियाकारी संज्ञा हंधुनागन बुद्धिमत्व सह अवबोधे कटयतु कलह मेम विवसनकारी तत्वांग मगहर्वागन जीवित सुखित मुद्दित गरगनीमट सेलु दिनाटम हेकियाव पवतिन भव दन्वासिटिन अतर महदगन उद्घोषण केलंबीम सह वैर्य वपुरन सिधुईं वलक्वागन बुद्धिमत्व कटयतु किरीमट मिम कालय युदागनीमट मे ज्योतिषी अनंत शक्ति उपयोगी करगनीमट सियलु दिनाटम हेकियाव लभेवाय मा प्रार्थना करनवा ज्योतिषेट समारु बाइनवा समारु दोस्कियनवा अपि गणं गन्ने नै ओवा कियला बाइनवा नमुत ओनम केनुकुट विवसनयक ऐति वुनोत लेडक दुखक ऐति वेला कालयांतरयक नोयक प्रन्न वलट मेदि वुनोत एक्को विवाह प्रन्न ऐति वेला देन्न देमहल्लो देपत्तट वुनोत ඒ කට්ටිය ක්‍රම ක්‍රමයෙන් ජ්‍යොතිෂ වේදීන් ගාවට ගිහින්
ඒ කරුණු ඉදිරිපත් කර තමන්ගේ ජම්ම පත්‍ර ඉදිරිපත් කරපුවාම ඒවා නිවැරදිව හඳුනා ගැනීමේ හැකියාව පවතින්නේ ජ්‍යොතිෂවේදීන්ටයි ජ්‍යොතිෂවේදී මහත්ම මහත්මීන් එම කරුණු අවබෝධ කරගෙන ඔවුන්ට යහපත සත්‍ය සලසා ගැනීමේ මාර්ග පෙන්වා දෙනවා එබැවින් ඔබ ජ්‍යොතිෂයට බයින්ද නමුත් ඔබට යම්කිසි විවසනයක් වුණොත් යම්කිසි පීඩාවක් ඇති වුණොත් කියන ඊටාම බුද්ධිමත් प्रवेश तमा मे ज्योतिष विद्या किबेवीन मेम ज्योतिष गरुकर उब गरुकिरीम हो गरु नुकिरीम उब सत्वकी नमुत ज्योतिष वेदीन वशेन अभी अटट सा जनी जनयाट ये लग्नवलट अतिवेन यम यम बाधाकारी तत्यंग अतिवेन काल हनुन्नादीम शुभवादी कालद हनुन्नादी अपवित युमेन जनी जनया सुखित मुदित क्रीमट हेकियाव सा शक्ति अपिट यम प्रमण किंगो पावती न भव सतुटिंग दन्वा सिटीमट कमती एबविन ओब ओबगे जम्म पत्रे निवेरदी आकारें परीक्षा करगेन ओबट अतिविय है कि विवसन नति करगनीमट उत्साह गन्नामिन सियलु दिनाटम इताम गौरवें आदरें दन्वा सिटीमी मेष लग्ने मेष लग्न हिमी अयगे लग्नाधिपति वन्ने कुज भव मा मीट पेरद दन्वासिटिया मेष लग्न हिमी ओबट रुचक महापुरुष योगे मा मे जूली मासे पुरावटम पावतीनो ऐसे म कर्मपालक राहु ग्रहया सह यूरेनस ग्रहयाद लग्नगतोम गमन करनो एबविन मिम ग्रह गोचरे कुज राहु संयोगे कुज चंडाल योगे नमिंग हंदुन्नो कुज गमन करन्नी केतुगे अश्विद नकते वनातर राव सिकुरुगे बेरन नकते गमन करमीन सिटिनो मेम काले तुल मेम मासे तुल मेष लग्न हिमे ओबट आवेगशीली गतिवीं वेडिवेन कालयक वनातर चित्त आवेग वेडिवीम निसा अधिक केंतिय पालने करगनीमट नुहकी तरं तत्तेगट अतिवेन कालयक निर्माणे वेन मे जूली मासे तुल पवतिन आर्थिक दारिद्र्यता मिन्म असाधारण सिदुवीम निसात तव तवत् प्रकोपकारी सिदुविली अतिवीमे प्रवणतावे पवतिनो इबेविन केतु ओबगे जम्म केन्द्रे हत्तेनि भावे गोचर गमनिं गमन किरीम निसाद गेदरदुर आर्थिक प्रहन्न मिन्म समाजीय प्रहन्न निसात लबेन आदायमें जीवनोपाय करगेनियामट अपहासुतावे अतिवन निसात दूदर्वंगे प्रश्न अतिवीम सा जीवन वेदम आहस उसट नगी पवतीम निषाद नोए गैटुम स्वामी आसा बिरिंदातर अतिवीमे प्रवणतावे मे जूली मासे पुरावटम तिबेनातर कुशिकार्मांते खडावतीमिं प्रधान भोग वगावन विनाशवीमिं संबंधव इलवलु मिल अधिकवीमिं प्रधान आहारेवन बात्सपयागन्नावे गोविमहतुंट नियम खलट वेलावट पोहरटिक लबादीमट नुहकिवीमिं इताम अवासनावंत कारी तत्वयक निर्माणेवी तिबेनातर ओबगे सहा ओबगे बिरिंदवे अतिवेन यम यम नुसंतुंतावयं बुद्धिमत्त सलका बला मे तत्वयं परीक्षाकर बला निवेरदिव अवबोधात्मको कटयतु कर यहापत सलसा गन्न मेष लग्न हिमि ओबट बुध आदित्य योगे पवतीम सा अत्पेत्त योगे विक्रमस्थानगतो पवतीम तुल ओबट मूल सति देक तुल सिकुरुद इताम बलवत्त धनस्थानगतो सिटीमत् निसा दुरदिग बला कटयतु कर यम सनसुमक सहजीवनयक् अति करगेन बुद्धिमत्त कटयतु किरीमट हेकियाव मेष लग्न हिमि ओबट पवतिन नमुत मे कुजगे स्फुटे रावुगे स्फुटे करा लंग्विमिं पवतिन विशिनमे तिह तिस्सेक यन जूली मासे दिन सह अगोस्तु मासे मुल सतियद इताम अवासनावंत सिदुवीं सिदुविय हेकि खालयक् भव दन्वा सिटिनो एबविन मिनिसुं मिनिसुंगेम अतर गष्ट नैतुवीं सा मंकोल्लकैम पहरगनीम
වැඩිවෙන කාලයක් වන අතර නීතිය ක්‍රියාත්මක කිරීමේ අංශද යම් යම් දුර්වලතා ඇතිවීමේ ඉඩකඩ පවතින නමුත් ප්‍රබල ගුරු බලවත්ව සිටීම තුල නීතියේ ආධිපත්‍ය රැකගෙන මෙම තත්ත්වයන් සමනය කරවා ගැනීමට මෙන්ම උතුම් පූජක වහන්සේලාගේ ඒ ඒ ආගම් වල ශාස්ත්‍රවරුන්ගේ සහ ඒ පූජකවරුන්ගේ ගරු ස්වාමීන් වහන්සේලාගේද මඟ පෙන්වීම තුල ආගම දහමට මිනිසයන් යොමු කරවා ගැනීමට වඩාත් යෝග්‍ය සහ කාලෝචිත කාලයක් නිර්මාණය වී පවතින හේයින් බුද්ධිමත්ව කටයුතු කර තම තමන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න කටයුතු කිරීමට මේ ජූලි මාසය තුල කටයුතු කරන මෙන් මේස ලග්න හිමි ඔබට දන්වා සිටින අතර එසේ නොමැතුව යම් යම් අයගේ පෙළඹීම් වලට ලක් වී කටයුතු කිරීමට සිදුව හොත් අනිවාර්යයෙන්ම හිරේ විලංගුවේ වැටීමට මෙන්ම තුවාල සිදුවීම් සහ හිස සම්බන්ධව ප්‍රශ්න ඇතිවීම් වලට ලක් වීමට මේස ලග්න හිමි ඔබට සිදු වෙනවා ඇත. එබැවින් ඔබ බුද්ධිමත්ව කටයුතු කර මෙම විවසනකාරී තත්ත්වයන් මගහරවාගෙන කටයුතු කිරීමට වග බලා ගන්න. ඔබට ඔබගේ ජීවිතය විනාශ වුණොත්, එහෙම නැත්නම් ඔබගේ දරා ගන්න බැරි රෝග පීඩාවක් ඇති වුණොත් ඒ පාඩු වෙන්නේ ඔබටමයි. එහෙම නැත්නම් ඔබගෙන් යැපෙන අයටයි. එබැවින් බෙහෙත් ද්‍රව්‍යද හීන වෙලා රෝහල් වලද නොයෙක් පන්නකාරී තත්ත්වයන් ඇති වී තිබෙන මෙම කාලයේදී නොයෙක් ගැටුම් වලට සහ නොයෙක් මහජන කෝලාහලට සම්බන්ධ නොවි මේස ලග්න හිමි ඔබ මෙම කාලය ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කළොත් ඔබට සුභවාදී කාලයක් නිර්මාණය කර ගැනීමට හැකියාව පවතින බව දන්වා සිටින අතර ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කර මේ අස්ථාවර කාලය ස්ථාවර ජීවිතයක් සලසා ගැනීමට කටයුතු කරන මෙන් මේස ලග්න හිමි ඔබට ඉතා ආදරයෙන් දන්වා සිටිමි. වෘෂභ ලග්න හිමි ඔබගේ ලග්නාධිපති සිකුරු ඉතාම බලවත්ව මාළවී මහපුරුෂ යෝගයෙන් ජූලි 14 වෙනිදා දක්වා ගමන් කිරීමත් බුද ආදිත්‍ය යෝගය ධනස්ථානගතව තිබීම සහ බුද සෝසේත්‍රව සිටීම නිසා අත්පෙත් යෝගයේ නිර්මාණය වීමත් තුල සෙනසුරුද ජූලි 12 වෙනිදා දක්වා සසමහා පුරුෂ යෝගයෙන් 10 භාවයේ ගමන් කිරීමත් තුල වෘෂභ ලග්න හිමි ඔබට දියුණුවක් අභිවෘද්ධියක් සැනසීමක් තම පෞරුෂත්වයේ වඩා වැඩි දියුණු කර ගැනීමටත් හැකි කාලයක් මුල් සති දෙක තුල ඇති වෙන අතර ඔබගේ ජනප්‍රිය තත්ත්වයට ඇතිවීම අන්‍යයන්ගේ සහයෝගයේ සහිතව කටයුතු කිරීමට මේ ජූලි මාසයේ මුල් සති දෙක තුල වෘෂභ ලග්න හිමි ඔබට සැලසෙනවා ඇත. ප්‍රඥාවන්ත බුද අත්පෙත් යෝගයෙන් ධනස්ථානගතව සිටීම තුල ගිනුම්කරණය වැනි කටයුතු සාර්ථකව කරගැනීමට හැකියාව පවතින අතර බුදගේ ඥානය ශක්තිය යොදවා තමන්ගේ ජීවන සත්වයන් කළමනාකරණය කරගෙන කටයුතු කිරීමට වෙනදාට වඩා අරපිරිමැත්තෙන් කටයුතු කිරීමට හැකි වාතාවරණයක් නිර්මාණය වෙන අතර ඉවසීමෙන් බුද්ධියෙන් දුරදක්නා නුවණින් වෘෂභ ලග්න හිමි අය කටයුතු කිරීම තුළ ඔබගේ ආර්ථික තත්ත්වයේ යහපත් තත්ත්වයකින් පාලනයෙන් කටයුතු කර ගැනීමට මුල් සති දෙක තුළ හැකියාව ලැබෙන අතර සසමහා පුරුෂ යෝගයේ 10 භාවයේ ඉදීම තුළද ආත්ම ධෛර්යය සහ ශක්තිය උපයෝගී කරගෙන කටයුතු කිරීමේ හැකියාව වෘෂභ ලග්න හිමි අයට ලැබෙන අතර ඉන්පසු ජූලි 12 පස්සේ සෙනසුරු ග්‍රහයා භාග්‍යස්ථානගතව ශ්‍රී කාන්ති යෝගයෙන් ගමන් කිරීම තුළ යම්කිසි සහනයක් සලසා ගැනීමට හැකියාව පවතී. ජීවකාරක ග්‍රහයා වන්නා වූ ගුරු ඔබගේ 11 වෙනි භාවයේ බලවත්ව ගමන් කිරීම තුළ ඉඩකඩම් ආශ්‍රිත කටයුතු සංවර්ධනය කරවා ගැනීමට මෙම කාලය ඉතා යෝග්‍ය වන අතර කුසිකාර්මික කටයුතු වල යෙදී සිටින වෘෂභ ලග්න හිමි ඔබට යම්කිසි ආර්ථික ලාභ ලබා ගැනීමටද මෙම කාලය සුභ වෙයි. නමුත් රාහු ග්‍රහයා 12 වෙනි භාවයේ කුජ සමග ගමන් කිරීම තුළ කේතුද
හයවෙනි භාවයේ ගමන් කිරීමත් නිසා නිදංගත රෝග ඇති අයට එම රෝග උත්සන්න වන කාලයක් වන අතර චිත්ත ආවේග වැඩිවීම තුල ඔබට යම් කිසි රෝග පීඩා උත්සන්න වී ආමාශගත රෝග මෙන්ම සෙම් රෝගද ශෝෂණ රෝගද ඇතිවීමේ ප්‍රවණතාවය වැඩි මාසයක් වන හේයින් ඉවසීමෙන් බුද්ධියෙන් ගත කිරීමට වග බලා ගන්න කුජ ඔබගේ උප්පත්ති කේන්ද්‍රයේ කුජගේ ග්‍රහ පීඨීම සහ අන්‍ය ග්‍රහ පීඨීම් ද සලකා බලන්න කුජ මහදසා රාහු මහදසා ගත කරන අය ඊටාම ඉවසීමෙන් බුද්ධියෙන් මහජන උද්ඝෝෂණ වලට පෙළඹීම් වලට හසු නොවි තම තමන්ගේ දෛනික කටයුතු කරගෙන ජීවිතය සාර්ථක කරගන්නා මෙන් වෘෂභ ලග්න හිමි ඔබට දන්වා සිටිමි මිතුන ලග්නය මිතුන ලග්න හිමි ඔබගේ ජූලි 17 වෙනිදා දක්වාම බුද තාම බලවත්ව භද්‍රා මහා පුරුෂ යෝගයෙන් ගමන් කිරීමත් රවි රාජ්‍යකාරක රවි ග්‍රහයා ලග්නගතෝ ගමන් කිරීමත් තුල ඔබට මෙම ග්‍රහ ගෝචරයේ වඩාත් යෝග්‍ය වන අතර ජූලි මාසයේදී පුරාවටම ගුරු ග්‍රහයා ජූලි මාස පළවෙනිදා සිට 31 වෙනිදා දක්වාම මෙම 7-10 අධිපති ගුරු ග්‍රහයා ඔබගේ 10 වෙනි භාවයේ ඊටාම බලවත්ව ගුරු හංස යෝගයෙන් ගමන් කිරීමත් භද්‍රා මහා පුරුෂ යෝගයේ නැමැති ප්‍රධාන රාජ යෝග දෙක පැවතීමත් නිසා ඔබට මෙම ග්‍රහ ගෝචරයේ ජූලි මාසයේදී ඊටා යෝග්‍ය වන අතර කුජද ඔබගේ ගමන් කරන්නේ රාහු සමග 11 වෙනි භාවයේද රාහුද 11ට ඔබට සුභවාදී වන අතර කුජවද සවසේත්‍රව ගමන් කිරීම නිසා මෙම ග්‍රහ ගෝචරයේ මිතුන ලග්න හිමි අයට වඩාත් යහපත් වන අය අතර තමුන්ගේ ජීවිතයේ යම්කිසි අර්ථාන්විත දෙයක් කිරීමට හැකියාව පවතින අතර බුද්ධිය ඥානයේ යොදවා ඔබට කටයුතු කර ඔබගේ ජීවන தත්ත්වය උසස් කර ගැනීමට මිතුන ලග්න හිමි බුද්ධිමත් ඔබට මෙම ග්‍රහ ගෝචරයේ ඊටා වැදගත් වන බව දන්වා සිටින අතර රාහුගේ දසා අතුරු දසා ගමන් කරන අයටද සෙනසුරු මහ දසා අතුරු දසා ගමන් කරන අයටද මෙම ග්‍රහ ගෝචරයේ ගැන දෙවරක් සිතා කටයුතු කිරීමට වගා බලා ගැනීම වඩාත් යෝග්‍ය වෙනවා 2022 ජූලි මාස 12 වෙනිදායින් පසු සෙනසුරු ග්‍රහයා නැවත මිතුන රාශියේ 8 වෙනි භාවයේ වන මකර රාශිගත වී ලග්න අෂ්ටමයේ ඒ රාෂ්ටකයක් නිර්මාණය වීම තුල ජූලි මාස 12 වෙනිදා සිට 2023 ජනවාරි 18 වෙනිදා දක්වා මිතුන ලග්න හිමි අයට අෂ්ටමයේ ඒ රාෂ්ටක දෝෂයේ ඇතිවීම තුල තරමක් හොඳමදිය එබැවින් ඒ කාලය තුල ඉවසීමෙන් බුද්ධියෙන් වැඩ කටයුතු කිරීමට වග බලා ගන්න උපදේදී කුජ දුර්වලව සිටි අය රාහුටේ 12 සිටි අය වඩාත් ප්‍රවේශම් සාගතව කටයුතු කිරීම තුළ යම්කිසි සිතක් සලසා ගැනීමට හැකියාව පවතින අතර මෙම ගුරු බලවත්ව 10 වෙනි භාවයේ සිටින්නා වූ මේ බලවත් ශක්ති කදම්බය උපයෝගී කරගෙන ඔබ ඔබගේ ආධ්‍යාත්මික ශක්තියෙන් වැඩි දියුණු කරවාගෙන ආගම දහමට යොමුව ඔබගේ කටයුතු කිරීම තුළ ඔබට ජයග්‍රාහී පසුබිමක් සකසා ගැනීමට මෙම ජූලි මාසය තුල හැකියාව පවතී කේතු ග්‍රහයා ඔබගේ සිටින්නේ 5 වෙනි භාවයේ කේතුද අධ්‍යාපනයට උදව් කරන ග්‍රහයෙක් වන අතර ගුරු මෙන්ම කේතුද සුභවාදී අධ්‍යාපනයට සහයෝගය දක්වන ග්‍රහයන් වන බැවින් අධ්‍යාපනය ලැබන දුවා දරුවන්ගේ අධ්‍යාපන සිතුම් පැතුම් යම් යම් බාධක අවහිරතා මැද්දේ වුවද සාර්ථක කරවා ගැනීමට හැකියාව මිතුන ලග්න හිමි අයට පවතින අතර මිතුන ලග්න හිමි ඔබගේ දූ දරුවන්ගේ රාහු දසා අතුරු දසා ගත කරන අය වඩා ප්‍රවේශම් රැක බලා ගැනීමට වග බලා ගත යුතු අතර ජූලි 12 වෙනිදායින් පසු සෙනසුරු මකර රාශිගත වීම තුල මිතුන ලග්න හිමි අයට 2022 ජූලි 12ත් ජනවාරි 18ත් අතර සෙනසුරු අෂ්ටමයේ ඒ රාෂ්ටක දෝෂයක් ඇති වෙන අතර සෞඛ්‍ය පීඩා ඇතිවීම පවතින කාලගුණය හේතු කොටගෙන ඩෙංගු වැනි රෝග ව්‍යාප්ත වීම තුල ඩෙංගු වෛරස් රෝග වලට ලක්වීම වැනි
රෝග පීඩා ඇතිවීමේ ප්‍රවණතාවය මිතුන ලග්න හිමි අයට පවතින හේයින් ඒවා निराकरण करगनीम अवश्य आरक्षक उपक्रमिक कटयतु करगण जीवित सार्थक मूनदीमठ मिथुन लग्न हिमी वबट शक्ति धैर्य हकियाव अतिवेवायि मा प्रार्थना करलंगट अभी बलमु खटक लग्न हिमी वबट मिम जूलिमस पलवेन्दासीट तिश्वकनिदास अक्वा ग्रह गोचरे बलपाने किसे दखिया उबगे हतरवेनि भावे केतुद शनि अटवेनि भावेद गुरु नमेद कुजराहु दहाएद शिखुरु एकोलोस्वेनि भावेद रविबुद दोलोस्वेनि भावेद मूल सति देख तुल गमन करना अतर कटक लग्न हिमी ओबट मूल सति देख एक जूली दोलोस्वेनिदा दक्वा सेनसुरु अष्टम ऐराष्टक दोषे अतिवेन अतर इन पशु शनसुरु ग्रह मारुवक सिधुवी मकर राशि गतवीम तुल शनसुरुगें ससमहा पुरुष योग्य निर्माणे वन अतर मासय पुरावटम प्रबल गुरु भाग्यस्थान गतव गमन किरीम तुल सौम्य अदास्यति बुद्धिमत् सितुविलियति खटक लग्न हिमि ओब जन अनुकंपाव दयाव करुणाव वेनि उसस गुणांग एतिवेन अतर आगम दहामट यमुवी खटयुतु किरीम तुल वेदगत यहपत दे जीवितेर लगा करगनीमट मिम खटक नहिमि ओबट हेकियाव पवतिन अतर ओबगे योगकारकयावन्नावु कुज दहविनि भावे रुचक महापुरुष योगेन गमन किरीम तुल दिदास विसिदेके हताई दुलहें पशु ඔබට සතුරු පීඩා මැඩගෙන යම් කිසි අදිෂ්ඨානශීලී ශක්තියකින් තම කටයුතු කරගෙන යාමට හැකියාව පවතිනවා ඇත. එතෙක් ඔබට නොයෙක් විවසන ඇති වෙන අතර හරියක් වැඩකට නැති ගමන් බිමන් යෙදීම ඇවිදීම් සහිත ගමන් බිමන් යෙදීම තුල මහන්සිය අධික කේන්තිය ඇති වෙන කාලයක් නිර්මාණය වෙන අතර ජූලි 12 වෙනිදායින් පසු यम किसी सानदायी तत्याक निर्माणे वनवा एत नमुद उबगे सिकुरु बलवत् एकोलोस्वेनि भावे वन अयस्ताने गमन किरीम तुल आर्थिक तत्यं समबरव पवत्तागिन यामट उबट हैकियाव पवतिन अतर बुद आदित्य योगे दुलोस्वेनि भावे पवतीम निसा यम किसी बुद्धिवंतव कटयुतु किरीमे हैकियावद उबट पवतिनवा एत ඔබ සෙනසුරු ඒ රාෂ්ට්‍රක වලට ප්‍රතිකර්ම කර ගැනීම වඩාත් යෝග්‍ය වන අතර ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කර මෙම ජූලි මාසයේ වෙන්නා වූ අපරික්ෂාකාරී කටයුතු වලට ලක් නොවි ඔබගේ ජීවන තත්ත්වය උසස් කරගෙන යුක්තිගරුකව නිවැරදිව කටයුතු කිරීමට වග බලා ගන්න බෝවන රෝග වලින් සහ වෙනත් විවසන වලින් වැළකීමට मना सौख्य पालनयक पवत्तागिनियाम वडात योग्य वेयि सिंह लग्न हिमि ओबट मिम जूलि मासे पलविन्दा सिट तिस्सेक्केविन्दा दक्वा बलपान आकारय गन विग्रह कर बलमु सिंह लग्न हिमि ओबगे योगकारक ग्रहया वन्नेद हतर नमे अधिपति भावय अधिपति कुज वेयि एम कुज ओबगे गोचर गमनिन गमन करन्ने भाग्यस्थान गतवे यही कर्मपालक राहुद संयोग एबवीन सिंह लग्न ओबट कुज चंडाल योगे भाग्यस्थाने अतिवेन हेयिंग हेय तरमकोंद मध्ये नमुत मुल जूली दाहतरवेंदा दक्वाम सिकुरु इताम बलवत्त मालवी महापुरुषे योगें दहविनि भावे गमन किरीमत ओबगे लग्नाधिपति वेन्नावु रवि प्रज्ञावंत बुध समग एकोलोस्वेनि भावे दोष भंग करमिन गमन किरीम तुल ओबट ज्ञाने बुद्धिय लभि ओब करण कियन कटयुतु वलट अन्यान्गे आकर्षणे आशीर्वादे लबा गनीमट शुभवादी पीठीमक निर्माणे वन अतर जूलि दोलोस्वेनिदा दक्वाम सेनसुरु ग्रहयाद बलवत् ससमहा पुरुष योगें हतरवेनि भावे लघुंगेन सिटि एबविन ओबट मालवी महापुरुष पुरुष योगे सह सस महापुरुष योगे नमति मे राज योग देखम एकपार सक्रिय वीम तुल
ඔබට මුල් සති දෙක තුල ඉතාම යහපත් බව දන්වා සිටින අතර ජූලි මාසයේ මුල් සති දෙකෙන් පසු තරමක් හොඳ නැත. ගුරුද ඔබගේ අටවෙනි භාවයේ ගමන් කිරීම තුල ඔබ ආගම දහමට වඩා තමන්ගේ අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර ගැනීමට හොඳින් හෝ නරකින් පෙළඹීමේ කටයුතු සිදුවෙන කාලයක් නිර්මාණය වන අතර තමන්ගේ බලපරාක්‍රමය පවත්වාගෙන යෑමට තමන්ගේ ආදායම් මාර්ග ඉහළ නංවා ගැනීමට තමන්ගේ සහෝදර ලේ ඥාතීන් සමග ගැටුම් ඇති කර ගැනීමටත් සමීපතමයන් අතර ප්‍රණ ඇති කරගෙන තමන්ගේ බලපරාක්‍රමයේ තමන්ගේ ගොඩ වැඩි කර ගැනීමටත් උත්සුක වන කාලයක් නිර්මාණය වන අතර ඒ තුලින් ඔබට යම් අතුරු බලවේග වේගයෙන් නිර්මාණය වීමට පවතින අතර කොලෙස්ටරෝල් රෝග ඇතිවීම පිත කිපීමෙන් ඇතිවන රෝග ඇතිවීම තුල ඔබට නොයෙක් සෞඛ්‍ය පීඩා ඇතිවීමේ ප්‍රවණතාවය ඇතිවන කාලයක් නිර්මාණය වෙයි. ජූලි 12න් පසු සෙනසුරුද 6වෙනි භාවයේ ගමන් කිරීම තුල සතුරු නාසක බලයෙන් සෙනසුරු ගමන් කළද ඔබට මේ සෙනසුරුගේ පීඩා අවහිරතාද වරින් වර ඇති වී මහජනතාවගේ තමාට වඩා පහත් පුද්ගලයින්ගේ නොයෙක් උසුළු විසුළු වලට ලක්වීමට සහ ගැරහීම් වලට ලක්වී තමාගේ තත්ත්වය පහත වැටීමට සිදුවන කාලයක් නිර්මාණය වෙන අතර උපතේදී රවි දුර්වලව සිටි අයට කුජ දුර්වලව සිටි අයට තුනටි ආබාධ මෙන්ම අර්ශස් රෝගද ඉස්මතු වීමේ ප්‍රවණතාවය මෙම කාලයේදී ඇතිවෙන අතර ශරීර සෞඛ්‍ය හීනවීම තුල ඩෙංගු රෝගය වැනි රෝග වැළඳීමේ ප්‍රවණතාවයද මෙම කාලයේ පවතින හේයින් මෙම කාලය තුල ඉතාම බුද්ධිමත්ව ඉවසීමෙන් තමන්ගේ පෞද්ගලික ශරීර සෞඛ්‍ය ගැන වැඩි අවධානයක් යොමු කරමින් කටයුතු කිරීම තුල සිංහ ලග්න හිමි අයට ඇතිවෙනා වූ විවසනකාරී තත්ත්වයන් සමනය කරගෙන යහපත සලසා ගැනීමට හැකියාව ඇති වෙයි. ආගම දහමට ගරු කර යුක්තිගරුකව කටයුතු කළහොත් ඔබට විශ්වයේ ආශිර්වාදය ලැබී යහපත සලසා ගැනීමට හැකියාව පවතී. හොඳයි, අපි කන්‍යා ලග්නයට ජූලි මාසය කෙසේ බලපාන්නේදයි පරීක්ෂා කර බලමු. කන්‍යා ලග්න හිමි ඔබගේ ලග්නාධිපති බුධ ඉතාම බලවත් බුධ ආදිත්‍ය යෝගයෙන් 10වෙනි භාවයේ ප්‍රබල රවි සමග සංයෝග වීම ඉතාම සුභවාදී යෝග පීඨීමක් වන අතර ප්‍රබල ගුරුද ගුරුවංශ යෝගයෙන් ගමන් කිරීම තුල ඔබට වාසනාව සහ ධෛර්ය සහජීවනයේ ඇතිවෙන කාලයක් නිර්මාණය වෙන අතර ඔබගේ කුජ ග්‍රහයා ගමන් කරන්නේ 8වෙනි භාවයේ වන මාරක ස්ථානයේය. එබැවින් කර්මපාලක රාහුද එයි සතුරුව ගමන් කිරීම තුල කන්‍යා ලග්න හිමි අයට ආර්ථිකයේ සුබදායී වුවද තමන්ට ලැබීම් ශක්තියෙන් වැඩි වුවද වාසනා ගුණය පැවතියද ඔබගේ ජීවන තත්ත්වයේ නොඑක් කැලහැප්පීම් ඇදවැටීම් වලට ලක්වීමේ ප්‍රවණතාවයේ අන්‍යයන්ගේ දෝෂ දර්ශනයට ලක්වීමේ හැකියාව ඇතිවන අතර රාජයෝග දෙකක් එකවර ක්‍රියාත්මක වුවද මේ කුජගේ සහ රාහුගේ අසුද්ධ ග්‍රහ පීඨීම තුල කුජ දින 40ක් පුරාවට මෙම 8වෙනි භාවයේ ගමන් කිරීමත් තුල කන්‍යා ලග්න හිමි ඔබට මෙම ඔබ කුජ මහ දසාව හෝ අතුරු දසාව ගත කරන අයෙක් නම් එසේ නොමැතිම රාහුගේ දසා අතුරු දසා ගත කරන අයෙක් නම් ඔබට මෙම ග්‍රහ ගෝචරය ඉතාම හොඳ නැත. නොයෙක් ගැටුම් වලට ඇදවැටීම් වලට තුවාල සිදුවීම් වලට ලක්වීමට සිදුවන කාලයක් වන අතර විවාහ සහකරු සහකාරිය අතර නොයෙක් විවසන සුළු දෙයට පවා සුළු ප්‍රහණ ඇති වී ඒවා වැඩි දියුණු වී දෙන්න දෙමහල්ලෝ දෙපැත්තට වී සිටීමේ ගැටුම් ඇති වෙන කාලයක් නිර්මාණය වෙන අතර නුරුස්සනා ගති සහ එකිනෙකාගේ ආකල්ප අවබෝධ කරගෙන මේ මාසය පුරාවට බුද්ධිමත්ව සහජීවනයෙන් කටයුතු කළහොත් ඔබට යහපත සිත සලසා ගැනීමට හැකියාව පවතී. ඔබගේ කන්‍යා ලග්න හිමි දූ දරුවන්ද ඉතාම අහිතකර තත්ත්වයන් නිර්මාණය වෙන අතර ඔවුන්ද
මුරණ්ඩු ගති ගුණ ඇතිවි හිතුවක්කාර ගති ඇතිවි නොඑක් ව්‍යසන වලට ලක්වීමේ ප්‍රවණතාවයේ පවතින අතර චිත්ත ආවේගයන් සහ ගැටුම් ඇතිවීම සහිත මාසයක් වන බැවින් මහජන උද්ඝෝෂණ වලට සහ කඩාකප්පල්කාරී ක්‍රියාවන් වලට නොගොස් බුද්ධිමත්ව කටයුතු කර ඔබගේ යහපත සලසා ගන්න ඔබගේ උප්පත්ති ජම්ම කේන්ද්‍රයේ කුජ දසා රාහු දසා ගත කරන කන්‍යා ලග්න හිමි අයට උපතේදී කුජ රාහු හතේ හෝ අටේ සංයෝග වී සිටි අයට මෙම කාලය ඊටාම නරක බව දන්වා සිටින අතර එවැනි අය බුද්ධිමත්ව කටයුතු කර ඒ ග්‍රහයන්ගේ දෝෂ සමනය කරවා ගැනීමට ඔබ විශ්වාස කරන ශාස්ත්‍රූන් වහන්සේලාට පුද පූජා පැවැත්වීම සහ කතරගම දෙවියන් වහන්සේට අඟහරුවාදා දිනවල උදේ 10ත් 11ත් අතර බෝධි පූජා පවත්වා පුණ්‍යානුමෝදනා පැවැත්වීමත් පළවැළ පූජා පවත්වා ආශිර්වාද සෙත්කවි පූජා පැවැත්වීමත් වඩාත් යෝග්‍ය වන බව දන්වා සිටින අතර කන්‍යා ලග්න හිමියට ඊටාම අසුභවාදී තත්ත්වයක් ජූලි මාසයේදී නිර්මාණය වීමට හැකියාව පවතින බව දන්වා සිටිය හැකිය. තුලා ලග්නය තුලා ලග්න හිමි ඔබගේ ලග්නාධිපති සිකුරු වන අතර යෝගකාරක ගායාවන්නේ සෙනසුරුය. ඔබගේ ජූලි මාසයේ පළවෙනිදා සිට ජූලි මාසයේ 31 වෙනිදා දක්වා කාලය තුල බුද ආදිත්‍ය යෝගය භාග්‍යස්ථානගතව පැවතීම ඉතා යහපත් වන අතර යහපත් තීන්දු තීරණ ගැනීමේ හැකියාව බුද්ධිමත්ව කටයුතු කිරීමේ හැකියාව ඔබට මෙම කාලයේදී ඇතිවන අතර ශනි ග්‍රහයා ජූලි මාස 12 වෙනිදා සිට මාසය පුරා 4 වෙනි භාවයේ සසමහා පුරුෂ යෝගයෙන් ගමන් කිරීමත් ඔබට සුභවාදී වෙයි. ඔබට මාතෘත්වය පිළිබඳ ප්‍රශ්නකාරී තත්ත්වයන් ඇතිවීමට නියමිත අතර මවගේ රෝග පීඩා නිසා මවගේ කටයුතු වලට වැඩියෙන් වෙහෙස වීමට සිදුවෙන මාසයක් වන අතර වෙහෙස මාංශිවි කටයුතු කරන කුෂිකාර්මික ගොවි මහතුන්ගේ මාංශයේ තරමට ප්‍රතිඵල ලබා ගැනීමට හැකි කාලයක් නිර්මාණය වන අතර ඔබට ඔබගේ ඉඩකඩම් දේපළ ගෙවල් දොරවල් සම්බන්ධ ප්‍රශ්න ඇතිවුවද ඒවා බුද්ධිමත්ව निराकरणे करवा गनीमट हेकि परिसरयक निर्माणे वन भव दन्वा सिटी हेके जयग्राही लेस एम कटयतु निराकरणे कर गनीमट ओबट हेकियाव अतिवेई विवाह दिविये प्रन्न अतिवीम सहित उवद प्रबल कुज राव समग हत्तेनि भावे गमन किरीम तुल सहसंबंधता गुडनगीम मुलट ප්‍රඥ ඇති වෙන අතර සායෝගයෙන් හවුලේ කරන කටයුතු වලටද ප්‍රඥ ඇති වී ඒ වායේ පාඩු ලැබීම් වලට ලක් වෙන කාලයක් නිර්මාණය වෙන අතර විවාහය සම්බන්ධවද විවාහ සහකරු සහකාරී අතර ගැෂ්ඨන ඇතිවීම දෙන්න දෙමහල්ලෝ විරසක වීම ඇතිවීමේ ප්‍රවණතාවය පවති. මේ කුජ ග්‍රහයා රාහු සමග මාසය පුරාවටම 7 වෙනි භාවයේ ගමන් කිරීම ඔබට සුභවදායි නොවේ. හවුල් ව්‍යාපාර වලට මෙන්ම විවාහ සම්බන්ධව ප්‍රේමය සම්බන්ධව කටයුතු වලට බාධා අවහිරතා ඇතිවීම සහිත කාලයක් තුලා ලග්න හිමි ඔබට ඇතිවෙනවා ඇත. එබැවින් ඔබ ඊටාම බුද්ධිමත්ව කටයුතු කරන්න. ඔබගේ ප්‍රධාන බාධක ග්‍රහයා වන්නේ ගුරු ග්‍රහයාය. එම ගුරු ග්‍රහයා 6 වෙනි භාවයේ සෝසේත්‍රව ගමන් කරන අතර යම් යම් සුභවාදී පැති ඇතිවද ආමාශගත රෝග වේදනා කැක්කුම් මෙම්ම ශරීර අභ්‍යන්තරයේ ඇතිවෙන්නා වූ රෝග පීඩාද උත්සන්න වීම වලට ලක්වීමේ ප්‍රවණතාවය තුලා ලග්න හිමි ඔබට පවතින අතර මෙම දෝෂ නිවාකරණ කර ගැනීමට ඔබගේ ආත්මකාරක ග්‍රහයා බලවත් කර ඉෂ්ට දේවතාවා බලවත් කරගෙන කටයුතු කිරීම වඩාත් යෝග්‍ය වන අතර පිත කිපීමෙන් ඇති වෙන රෝග මෙන්න උෂ්ණාදිත රෝග පීඩාද තුලා ලග්න හිමි අයට ඇති විය හැකිය. එබැවින් ඔබගේ උප්පත්ති ජම්ම කේන්ද්‍රය සහ මෙම ග්‍රහ ගෝචරය නිවැරදි ආකාරයෙන් සසඳා බලා යහපත් තීන්දු තීරණ ගැනීම වඩාත් යෝග්‍ය වන අතර
ඔබටද මෙම කුජගේ සහ රාහුගේ ග්‍රහ ගෝචරය ඊටාම අසුබ බව දන්වා සිටිය හැකිය. එබැවින් උපතේදී කුජ රාහු සමග සංයෝග වී 7 සිටි අයට 8 සිටි අයට 12 සිටි අයට 2 සිටි අයට මෙන්ම 4 සිටි අයටද ලග්නයේ සිටි අයටද මෙම කාලය තුල උද්වේගකාරී අධික කේන්ති අංක කිපීම් සහිත කාලයක් වන බැවින් ඒවා පාලනය කරගෙන මේ විශ්වයේ ස්වභාව ධර්මයේ අනන්ත ශක්තියින් උපයෝගී කරගෙන ඒවා සමනය කරගෙන කතරගම දෙවියන් වහන්සේට ඊශ්වර දේවතාවුන් වහන්සේට අඟහරුවාදා දිනවල උදේ 10ත් 11ත් අතර හෝ රාත්‍රී කාලයේ 10ත් 11ත් අතර එක් කටයුතු කර කිරිවෙහෙර සහ අෂ්ටඵල බෝධිය වැනි උතුම් ස්ථාන වන්දනා කර පුණ්‍යානුමෝදනා පවත්වා ත්‍රිං එන්නා වූ මේ කුජගේ ශක්තියෙන් පාලනය කරවා ගැනීමට සහයෝගය පතන් එවිට යම් සහනයක් ඔබට ලැබීමට හැකියාව පවතී. එබැවින් ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කර සහනය සලසා ගන්නා මෙන් තුලා ලග්න හිමි ඔබට දන්වා සිටිමි. හොඳයි අපි බලමු උච්චික ලග්න හිමි ඔබට මෙම ජූලි මාසයේ පළවෙනිදා සිට ජූලි මාසයේ 31 වෙනිදා දක්වා මේ ග්‍රහ ගෝචරය බලපාන්නේ කෙසේද කියා කුජ හිමි උච්චික ලග්නයෙන් හිමි ඔබගේ ලග්නාධිපති කුජ 6 වෙනි භාවයේ ගමන් කරන අතර සිකුරු මුල් සති දෙක තුල බලවත් සඳුගේ රේණ නැකතේ මාළවී මහපුරුෂ යෝගයෙන් ගමන් කිරීම තුල ප්‍රබල සෙනසුරුද 4 වෙනි භාවයේ ගමන් කිරීමත් ගුරු විද්‍යා ස්ථානයේ දී භාවයේ ගමන් කිරීමත් තුල උච්චික ලග්න හිමි ඔබට පරිපාලන ක්ෂේත්‍රයේ සිටින්නා වූ එසේම රාජ්‍ය උසස් නිලධාරීන්ට හොඳ බුද්ධිමත් තීන්දු තීරණ ගැනීමේ හැකියාව මුල් සති දෙක තුල පවතින අතර අන්‍යයන්ගේ ආකර්ෂණය දිනාගෙන කටයුතු කිරීමට හැකි පරිසරයක් නිර්මාණය වනවා ඇත. ඔබගේ ප්‍රබල ගුරු බුද්ධි ස්ථානයේ ගමන් කිරීම තුල නීතිය රජ කරවන කාලයක් නිර්මාණය වන අතර නීතිඥයන්ට සහ නීති ක්ෂේත්‍රයේ උසස් බුද්ධිමත් අයට මෙම කාලයේ තුර රටට දැයට යහපත පිණිස සර්ව සාධාරණ තීන්දු තීරණ ගැනීමේ හැකියාව නිර්මාණය වන පීඨීමක් වන අතර උගතුන්ගේ බුද්ධිමතුන්ගේ අගය වැඩිවන කාලයක් වන අතර උච්චික ලග්න හිමි ඔබද උගතුන්ගේ බුද්ධිමතුන්ගේ යහපත් බුද්ධිමත් තීන්දු තීරණ අරගෙන ජීවිත සකසා ගැනීමට වෙහෙර මාංශ වෙන කාලයක් නිර්මාණය වෙන බව දැන්විය හැකියයි. නමුත් අධ්‍යාපන කටයුතු වල යෙදී සිටින දූ දරුවන්ටද මෙම කාලයේ සතුටුදායක ලෙස තම අධ්‍යාපන කටයුතු කිරීමට මේ පවතින බාධා අවහිර මැද්දේ වද හැකියාව පවතින අතර සතුරු බලවේග පාලනය කරගෙන කටයුතු කිරීමට උච්චික ලග්න හිමි අයට හැකියාව පවතී. ඔබගේ ලග්නාධිපති 6 ප්‍රීති සදාෂ්ටකයෙන් ගමන් කිරීම තුල රාහුද ඔබට යහපත්ව 6 වෙනි භාවයේ සිටීම තුල ඔබට සතුරු පීඩා යම් බලවේග ඇතිවී නොයෙක් ව්‍යසන ඇතිවීමට හේතු ඇතිවද ඒවා निराකරණය කර ගැනීමට විශ්වයේ ආශිර්වාදයේ ඔබට නිරන්තරයෙන්ම ලැබෙන කාලයක් වන බැවින් බුද්ධිමත්ව දුරදිග බලා කටයුතු කර ඔබගේ යහපත සහ අනාගත අභිවෘද්ධිය සලසා ගැනීමට මෙම ග්‍රහ ගෝචරය වඩාත් යෝග්‍ය වන අතර වඩාත්ම කුජ රාහු වෙතට ආසන්න වෙන කාලවලදී ජූලි මාස 29 30 31 අගෝස්තු 1 2 3 වැනි දිනවලදී වඩාත්ම ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කිරීමට වග බලා ගන්න. එවිට ඔබට ජීවිතේ සාර්ථක කර ගැනීමට හැකියාව ඇති වෙයි. ධනු ලග්නය ධනු ලග්න හිමි ඔබට මෙම ග්‍රහ ගෝචරයේ බලපාන්නේ කෙසේදයි අපි විමසා බලමු. ජූලි මාස පළවෙනිදා සිට ජූලි මාස 31 වෙනිදා දක්වා ධනු ලග්න හිමි ඔබගේ 4 වෙනි භාවයේ ගුරු හංස යෝගයේ පැවතීම මේ මාසය පුරාවටම මීන රාශියේ ගුරු බලවත් ගමන් කිරීම තුල ඔබට යම්කිසි ආධ්‍යාත්මික ශක්තියක් වැඩි දියුණු කරවා ගැනීමට මෙන්ම තමන්ගේ ගේ දොර සම්බන්ධව තමන් කරන කියන කටයුතු සම්බන්ධව යම් ප්‍රවණතාවයකින් කටයුතු කිරීමට හැකි වපසරියක්
නිර්මාණය කරවා ගැනීමට හැකියාව පවතින අතර ධනු ලග්නයේ කුෂිකාර්මික කටයුතු වල නියැලී සිටින මහත්ම මහත්මීන්ටද යම්කිසි දියුණුවක් අභිවෘද්ධියක් සලසා ගැනීමට තමන්ගේ මහන්සියේ ප්‍රමාණයට කටයුතු කර යහපතක් සලසා ගැනීමට හොඳ ආදායම් මාර්ග ලබා ගැනීමට හැකි මාසයක් වන බව දන්වා සිටින අතර ඔබට ධනු ලග්න හිමි ඔබට ඇතිවෙන්නා වූ නිවාස ප්‍රන්න විසඳා ගැනීමටත් ගෘහ ජීවිතයේ සම්බන්ධව කටයුතු වලදී සාජීවනයෙන් කටයුතු කිරීමටත් හැකි කාලයක් නිර්මාණය වන අතර ධනු ලග්න හිමි ඔබගේ සෙනසුරු ගහයා ජූලි 12 ඉඳන් පසු දෙවනි භාවයේ ගමන් කිරීම තුල මුඛය දත් ආශ්‍රිත රෝග මෙන්ම බෝවෙන රෝගද සෙම් රෝගද ආශ්‍රිත සෞඛ්‍ය පීඩා ඇතිවීමේ ප්‍රවණතාවය ඔබට පවතී. ඔබගේ කුජ ගමන් කරන්නේ රාහු සමග පස්වෙනි භාවයේ එබැවින් ධනු ලග්න හිමි ඔබට ඔබගේ දුවා දරුවන්ට තරමක් පීඩාකාරී වෙයි. ඌ ධනු ලග්නයෙන් උපත ලැබ තරුණ වියට ලබා වෙමින් ඉන්නා වූ දූ දරුවන් වඩාත් ප්‍රවේශම් වීමට උතු කළ යුතු මාසයක් බව දන්වා සිටින අතර හිතුවක්කාරී අදහස් ඇතිවි දඩබ්බරකම් කිරීම සහ තමන්ට ඍෂිසේ යාළු මිත්‍රයන් සමග ඔය ජලාශවල දියේ නෑම වැනි කටයුතු වලට යොමු වොත් නොඑක් විවසන ඇතිවි ජීවිත වලට ජීවිත හානි පවා සිදු විය හැකි බැවින් ඒ සම්බන්ධව කටයුතු කරන්නට දෙමාපියන් වග බලා ගන්නා මෙන් දන්වා සිටින අතර බෝවෙන රෝගද ඇතිවීමේ ප්‍රවණතාවය ග්‍රහයින් ඒ ග්‍රහයින් දුර්වල වූ පිහිටියයට ඇතිවිය හැකි බැවින් ඔබගේ ගුරු ග්‍රහයා 3, 6, 8, 12 වෙනි ස්ථානවල උපදේදී ඒ සිටි අයට තරමක් අසුභවාදී පිහිටයන්ද නිර්මාණය වී විය හැකි බව දන්වා සිටිනවා. එබැවින් ධනු ලග්න හිමි ඔබ ඔබගේ ආර්ථිකය යහපත් ආකාරයෙන් පවත්වාගෙන යාමට උත්සුක වීමත් ඔබගේ දුවා දරුවන් වඩාත් විමසිල්ලෙන් පරිස්සම් සහගතව රැකබලා ගැනීමටත් මෙම මාසය තුළ කටයුතු කළහොත් ඔබට මේ මාසය බාධා අවහිරතාවකින් තොරව ගත කිරීමට හැකියාව ඇති වෙයි. එබැවින් බුද්ධිමත්ව කටයුතු කර යහපත සලසා ගන්න. හොඳයි, මීළඟ ලග්න වෙන මකර ලග්න හිමි ඔබට ජූලි මාසයේ පළවෙනිදා සිට 31 වෙනිදා දක්වා මේ ග්‍රහ ගෝචරය බලපාන්නේ කෙසේදයි අපි පරීක්ෂා කර බලමු. ඔබගේ ලග්නාධිපති ග්‍රහයා වන්නේ සෙනසුරු වන අතර ඔබගේ යෝගකාරක ග්‍රහයා වන්නේ සිකුරුය. ඔබට මකර ලග්න හිමි ඔබට සෙනසුරු මුල් සති දෙක තුල දෙවනි භාවයේ ගමන් කරන අතර ගුරු 3 වෙනි භාවයේද කුජ රාහු 4 වෙනි භාවයේද සිකුරු 5 වෙනි භාවයේද බුධ රවි සමග 6 වෙනි භාවයේද ගමන් කරන අතර චන්ද්‍රයා මුල් දින දෙක 9 වෙනි භාවයේද කේතු 10 වෙනි භාවයේද ගමන් කරමින් මෙම ග්‍රහ ගෝචරය ආරම්භ වන අතර ඔබට ෘචක මහා පුරුෂ යෝගයේ 4 වෙනි භාවයේ පැවතීම තුල තම බලාපොරොත්තුමය පවත්වාගෙන යාමට හැකියාව පවතින අතර ඔබ ඔබගේ අනාගත අභිවෘද්ධිය සලසා ගැනීමට හොඳින් හෝ නරකින් තමන්ගේ අරමුණු ඉෂ්ට සිද්ධ කරවා ගැනීමටත් වෙහෙස මහන්සි වෙයි කටයුතු කරන කාලයක් වන අතර වෙහෙස මහන්සි නොවි වෙහෙස මහන්සිය නොතකා තමන්ගේ යහපත වෙනුවෙන් කැපවි දිවා රාත්‍රී කටයුතු කිරීමට පොළඹෙන මාසයක් නිර්මාණය වෙන බව දැන්විය හැකි. එවෙම උද්වේගකාරී සිතුවිලි ඇති වෙන අතර චිත්ත ආවේගද පාලනය කරගෙන කටයුතු කිරීමට මකර ලග්න හිමි ඔබ වග බලා ගන්නා මෙන් දන්වා සිටින අතර කුජ ඔබගේ සිටින්නේ 4 වෙනි භාවයේ ෘචක මහා පුරුෂ යෝගයෙන් බලවත් වූද රාහුද එම ස්ථානයේ සිටීම තුළ නොයෙක් පෙළඹීම් වලට ලක් වී නොයෙක් විවසන ඇතිවීමේ ප්‍රවණතාවය පවතින අතර කුජගේ බලය රාහුගේ ස්පුටයට ලංවෙත්ම ඔබගේ නිවස සම්බන්ධව ගේදොර සම්බන්ධව ඉඩකඩම් සම්බන්ධව ප්‍රණකාරී තත්ත්වයන් නිර්මාණය වීමේ හැකියාව පවතී. එබැවින් උද්යෝගයෙන් බුද්ධිමත්ව සලසුන් සහගතව එවැනි එන ප්‍රණකාරී තත්ත්වයන් නිර්මාණය කරගෙන ඒවා සමනය කර ගැනීමට උගතුන්ගේ බුද්ධිමතුන්ගේ උපදෙස් සහ ඒ අනුශාසනා ලබාගෙන කටයුතු කළහොත් ඔබට මේ ගහ ගෝචරය වැදගත් ආකාරයෙන් කරගෙන යාමට හැකියාව පවතින අතර සිකුරු ඔබගේ පස්වෙනි භාවයේ බලවත්ව ගමන් කරන 16 වෙනිදා දක්වා
කාලය වඩාත් යහපත් වන නමුත් ඉන්පසු 6 වෙනි භාවයට පැමිණීම තුල රෝග පීඩා යටිබඩ වේදනා කැක්කුම් ආශ්‍රිත රෝග ඇතිවීම සහ සෙම් රෝග පීඩා ඇතිවීමද ඇති වෙන අතර ඔබ අනවශ්‍ය ලෙස බල කෑදරකමින් කටයුතු කළොත් ලැජ්ජා වීම වලට සහ නොයෙක් පාඩු සිදුවීම් වලට ලක් වෙන මාසයක් වන හේයින් ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කර ඔබගේ උප්පත්ති ග්‍රහ ගෝචරයේ සමග සසඳා බලා මේ මාසයේ ඇති වෙන ඒ අනිෂ්ට දෝෂ සමනය කරගෙන කටයුතු කළොත් ඔබට මේ මාසයේ වාසනාවන්ත ලෙස ගෙන යාමට හැකියාව ඇති වෙයි. කුම්භ ලග්න හිමි ඔබට මෙම ග්‍රහ ගෝචරයේ ජූලි මාසයේදී බලපාන්නේ කෙසේදයි අපි පරීක්ෂා කර බලමු. ඔබගේ ජූලි මාසයේ 12 වෙනිදා දක්වා සෙනසුරු ග්‍රහයා ලග්නගතව සසමහා පුරුෂ යෝගයෙන් ගමන් කරන අතර ධනස්ථානාධිපති ධනස්ථානීයම ගමන් කිරීම පිටුල් දිග්බලව මාළවී මහා පුරුෂ යෝගයෙන් 4 වෙනි භාවයේ ගමන් කිරීමත් තුල ඔබට මේ ග්‍රහ ගෝචරය ඊතා යෝග්‍ය වන අතර ප්‍රබල බුද රාජ්‍යකාරක රවි සමග විද්‍යා ස්ථානයේ ගමන් කිරීමත් ඔබට යෝග්‍ය පිහිටීම් වෙයි. එබැවින් මුල් සති දෙක ඔබට මේ ග්‍රහ ගෝචරය ඊතා යෝග්‍ය වන අතර ඔබගේ සිතුම් පැතුම් ඉටු කරවා ගැනීමට මහත් රුකුලක් ගෙන දෙන කාලයක් වන අතර කුජද වික්‍රමාස්ථානගතව බලවත් සිටීම තුළ වීර්ය ශක්තිය අභියෝග හමුවේ නොසලී කටයුතු කිරීමේ හැකියාව පවතින අතර ඔබට මෙම කාලයේ මුල් සති දෙක තුළ ඉතාම ධෛර්ය සම්පන්නව කටයුතු කර ඔබගේ අපේක්ෂාවන් ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට හැකි පිහිටීමක් නිර්මාණය වන අතර කුම්භ ලග්න හිමි ඔබට තදබල තීන්දු තීරණ ගැනීමට පරිපාලන ක්ෂේත්‍රයේ යෙදී සිටින කුම්භ ලග්න හිමි අයට හොඳ බුද්ධිමත් තීන්දු තීරණ ගැනීමේ හැකියාව මෙන්ම ජීවිතයේ සෞභාග්‍ය උදා කරවා ගැනීමට තමන්ගේ පෞද්ගලික කටයුතු වැඩි දියුණු කරවා ගැනීමටද කුම්භ ලග්න හිමි අයට මෙම ජූලි මාසයේ මුල් සති දෙක තුළ ලැබෙන පිහිටීම් වන අතර උපදේදී සිකුරු බලවත් සිටි අයට මෙම ගහ ගෝචරය ඉතාම යෝග්‍ය වන අතර දැඩි තීන්දු තීරණ රැගෙන තමන්ගේ අභිලාෂයන් නිසියාකාරයෙන් හසුරුවා ගැනීමට හැකියාව පවති. විදේශගත හිතමිතුරන්ගෙන් මෙන්ම විදේශගත ඥාතීන්ගෙන්ද තමන්ගේ කටයුතු වලට ආධාර ලබා ගැනීමට සහයෝගය ලබා ගැනීමට හැකි පරිසරයක් කුම්භ ලග්න හිමි ඔබට නිර්මාණය වෙන අතර ඔබට මෙම ග්‍රහ ගෝචරය ඉතා යෝග්‍ය බව දන්වා සිටිය හැකිය. හොඳයි අපි අවසාන ලග්නය වන මීන ලග්නයට මෙම ජූලි මාසයේ ග්‍රහ ගෝචරය බලපාන්නේ කෙසේදයි දැන් පරීක්ෂා කර බලමු. මීන ලග්න හිමි ඔබගේ ලග්නාධිපති වෙන්නේ ගුරු ග්‍රහයා වන අතර ගුරු ඉතාම ප්‍රබලව ගුරු වංශ යෝගයෙන් ලග්නගතව සිටින අතර කුජ රාහු ඉතාම තදබල ලෙස කුජ සල්ලාල යෝගයෙන් ධනස්ථානගතව සිටි සිකුරු තුන්වෙනි භාවයේද බුදු සමග බලවත්ව හතරවෙනි භාවයේද සිටීම තුල ඔබට ගුරු වංශ යෝගය මෙන්ම භද්‍රා මහා පුරුෂ යෝගයේ යන රාජ යෝග දෙකම එකම එකවර සක්‍රීය වන කාලයක් වන වෙයි. මුල් සති දෙක තුල ඉතාම යෝග්‍ය වන අතර දිගටම ජූලි මාසයේ පුරාවටම ගුරු ඉතාම බලවත්ව ලග්නගතව ගුරු වංශ යෝගයෙන් සහ දිග්බලයෙන් යෙදීම තුල ඔබගේ ධාර්මික කටයුතු වැඩි දියුණු කරවා ගැනීමට මේ ග්‍රහ ගෝචරයේ ඉතා බලවත් වන අතර ඔබගේ ලැබීම් සහ ඔබගේ සර්ව සාධාරණ හොඳ තීන්දු තීරණ අන්‍යයන් අගය කිරීම වලට ලක් වෙන ඔබගේ පෞරුෂත්වය වැඩි දියුණු වෙන කාලයක් නිර්මාණය වෙන බව මීන ලග්න හිමි අයට දන්වා සිටිය හැකිය. ඔබගේ උපතේදී ගුරු බලවත් සිටිය අයට මෙම ග්‍රහ ගෝචරයේ ඉතා බලවත් වා සුභවාදී වන අතර බුද බලවත් සිටිය අයට හොඳ තීන්දු තීරණ ගැනීමේ හැකියාව දේශ විදේශගත ඥාතීන්ගෙන් මෙන්ම ඒ කටයුතු වලට තමන්ගේ ව්‍යාපාර කටයුතු වලට සහයෝගය ලබා ගැනීමටද හැකි පිහිටීමක් නිර්මාණය වන අතර ගෘහ ජීවිතයේ සම්බන්ධවද බුද්ධිමත්ව සරසුම් සහගතව කටයුතු කර තමන්ගේ අභිලාෂයන් ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට හැකි පිහිටීමක් නිර්මාණය වෙයි. ඔබගේ යෝගකාරක ග්‍රහයා කුජ වන අතර කුජ ඉතාම බලවත්ව ධනස්ථානගතව සිටීම තුළ ඔබට යම්කිසි ආර්ථික මට්ටමක් පවත්වාගෙන යාමට සුබවාදී තත්ත්වයක් ඇතිවෙන අතර යම් යම් ආර්ථික බාධාද අවහිරතාද ඇතිවීමේ තත්ත්වයක්ද නිර්මාණය විය හැක. ඔබගේ බිරිඳ සහ දූ දරුවන් අතර යම් යම් අපේක්ෂා භංගත්වයන් වගේම ගැටුම්ද
නිර්මාණය වීමේ හැකියාව පවතින හේයින් ඉවසීමෙන් බුද්ධියෙන් දූ දරුවන් සහ බිරිඳ සමග සාජීවනයෙන් කටයුතු කිරීම වඩාත් යෝග්‍ය වන අතර වැඩි වැඩියෙන් ආගමික කටයුතු වලට යොමු වීම තුළ උසස් ප්‍රතිඵල ලබා ගැනීමට මීන ලග්න හිමි ඔබට පවතිනවා ඇත එබැවින් බුද්ධිමත්ව කටයුතු කර හැම දෙයක්ම සැලසුම් ගතව කටයුතු කර ක්‍රියාත්මක කිරීම වඩාත් යෝග්‍ය වන අතර කේතු ග්‍රහය 8 වෙනි භාවයේ සිටීම තුළ යම් යම් ස්නායු රෝග මෙන්ම සෙම් රෝග ද ඇති විය හැකි බව අතර සෙනසුරු ග්‍රහය 12 වෙනි භාවයේ සිටිනා වූ මුල් සති දෙක තරමක් හොඳමදිය. ඉන්පසු සෙනසුරු මකර රාශිගතව 11 ගමන් කිරීම තුළ මකර ලග්නයේ සෙනසුරු ගමන් කිරීම මීන ලග්න හිමි ඔබට සුභවාදී වේ. ශ්‍රී කාන්ති යෝගය 11 වෙනි භාවයේ ගමන් කිරීම තුළ පැවති බාධා අවහිරතා සමනය වී යාපතක් සිතක් අභිවෘද්ධියක් සලසා ගැනීමට මීන ලග්න හිමි අයට වාසනාව උදා වෙන අතර බුද්ධිමත් තීන්දු තීරණ ගැනීමට සුභවාදී ආකල්ප ලබා ගැනීමට පොළොවෙන් ලබාගත හැකි මෙනික් සම්පත් වෙනි දේවල් ඒ සේත්තේ නියලී සිටින අයට ලබා ගැනීමට මීන ලග්න හිමි අයට විශේෂ හැකියාව පවතින බව දන්වා සිටින අතර ඔබගේ උප්පත්ති ග්‍රහ ගෝචරයේද මෙම ග්‍රහ ගෝචරයේද ගල්පා බලා ජූලි මාසයේ ඇති විය හැකි විවසනයන් සමනය කරගෙන කටයුතු කිරීමට වග බලා ගන්නා මෙන් ඔබට දන්වා සිටිමි. මා විසින් ජූලි මාසයේ පළවෙනිදා සිට ජූලි මාසයේ 31 වෙනිදා දක්වා මේ කුජගේ ග්‍රහ ගෝචරය සහ අන්‍ය ග්‍රහයන්ගේ ග්‍රහ ගෝචරයන් බලපාන්නේ කෙසේදයි මේෂ වෘෂභ මිතුන කටක සිංහ කන්‍යා තුලා උච්චික ධනු මකර කුම්භ මීන කියන ලග්න වලට බලපාන ආකාරය වෙන්වෙන් වශයෙන් පෙන්වා දෙන අතර හොඳයි 2022 ජූනි 27 සිට අගෝස්තු 10 දක්වා දින 40 කාල පරාසය තුල කුජ ග්‍රහයා රාහු ග්‍රහයා සමග සංයෝග වී ගමන් කිරීමත් යුරේනස් ග්‍රහයා එම ස්ථානයේ සංයෝග වී සිටීමත් ඊටාම අසුබ ප්‍රතිඵල ගෙන දෙන කාලයක් බව දන්වා සිටියේ හැකි අතර ඒ ඒ ලග්න වලට මෙම ග්‍රහ ගෝචරයේ බලපාන ආකාරය මම වෙන් වෙන් වශයෙන් ඔබට දන්වා සිටිය අතර මේ ලෝකයේ සිටිනා වූ සියලුම පුද්ගලයන් ඒකමානසික දිවිමානසික හෝ දිවිමානසික කියන ගණයන්ට අයිති වන අතර දිවිමානසික පුද්ගලයන් කරන්නන් වාලේ කටයුතු කරන අය වන අතර ත්‍රිමානසික පුද්ගලයන් හිතාමතා බුද්ධිය යොදවා තීන්දු තීරණගෙන යම් කිසි සැලසුමකට කටයුතු කරන අය වෙනවා. එබැවින් ඔබද මේ ජූලි මාසය තුල ත්‍රිමානසික පුද්ගලයන් ආශ්‍රය කරමින් ඒ මහත්ම මහත්මීන්ගේ උසස් බුද්ධි වර්ධනයන් අනුව කටයුතු කර මේ මාසය පුරාවටම සැලසුම් ගතව කටයුතු කර යහපත සලසා ගැනීමට වග බලා ගන්නා මෙන් ඉතාම ඕනෑකමින් දන්වා සිටින අතර කුජ රාහු මෙන්ම මේ යුරේනස්ද එකට සංයෝගී ගමන් කිරීම තුළ පොදු ජනතාවගේ ආවේගශීලී ගති වැඩිවීම කැරලි කෝලාහල ඇතිවීම සහිත කාලයක් නිර්මාණය වන අතර කුජ රාහු ආසන්න අංශකවල ගමන් කරන ජූලි 31 අගෝස්තු මුල් සතිය ඉතා තීර්ණාත්මක කාලයක් නිර්මාණය වන අතර ඒ තුළ මිනිස්ගුන්ගේ කෝපය සහ ආවේගශීලී තත්ත්වය ඉතා දරුණු අතට හැරි එකිනෙකා ගහමරා ගැනීම් වලට ලක්වීම් ඇතිවන කාලයක් නිර්මාණය වීමේ වැඩි ඉඩකඩක් පවතින අතර ආර්ථික අහේනියන්ට ලක් වූ පුද්ගලයන් හොරකම් කිරීමටත් පැහැර ගැනීම් වලට ලක්වීමටත් සහ වෙනත් ආහාර වැනි ද්‍රව්‍ය අවම වීම නිසා ඒවා පැහැරගෙන යාමටත් ඇති ඉඩකඩ වැඩි බව දන්වා සිටින අතර ආහාර නිෂ්පාදනය අවම වීම සහ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය අඩු වීම තුළින් රජයට විරුද්ධව උද්ඝෝෂණ වැඩිවීමත් මෙම කාලයේදී විශ්වවිද්‍යාල දුවා දරුවන් උද්ඝෝෂණවලට යොමු වෙන වී නොයෙක් විවසනවලට ලක්වීමට වැඩි ඉඩක් පවතින කාලයක් නිර්මාණය වන පසුබිමක් ඇතිවෙන බවත් දන්වා සිටින අතර කාලගුණික විපර්යාස නිසාද බෝවෙන රෝග වෛරස් රෝග ඇතිවීමේ අවධානය පවතී. එබැවින් ඉතාම බුද්ධිමත්ව සහ උපේක්ෂා සහගතව විමසිලිමත්ව කටයුතු කිරීමට සිදුවෙන
මෙම ජූලි මාසයේ බුද්ධිමත්ව කටයුතු කරනමින් සියලු දෙනාටම දන්වා සිටිනවා එතෙම කුජ දෝෂ රාහු දෝෂ සමනය කර ගැනීමට පංචශීලයේ ආරක්ෂා කරගෙන කටයුතු කිරීම අසල මාසයේ අඟහරුවාදා දිනවල කඳ සිරුඳු වන්දනා කර මෛත්‍රී භාවනා වැඩිම බෝධි පූජා ග්‍රහ පූජා පවත්වා කතරගම දෙවි ආමඳුරන්ට පින් අනුමෝදන් කර ආශිර්වාද ලබා ගැනීම තුලින් යම්කිසි සහනයක් ලබා ගැනීමටද හැකියාව පවතින අතර ජූලි මාස 29 වෙනිදා සිට කතරගම දෙවියන්ගේ පෙරහැර මංගල්‍යද පවත්වන හේයින් ඒ ආශිර්වාදයේ ලබා ගැනීමට සෑම දිනම උත්සුක වීම තුල ඔබට යම්කිසි සහනයක් සලසා ගැනීමට මෙම මාසයේදී හැකියාව පවතී. එබැවින් වඩාත් ඉවසීමෙන් බුද්ධියෙන් ප්‍රඥාවන්තව කටයුතු කර මේ මාසයේ ඇතිවෙන බාධා අවිරතා ඉවත් කරවාගෙන කටයුතු කර යහපත සිත සලසා ගන්නා මෙන් සියලු දෙනාටම දන්වා සිටිමි. ඔබ සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. ජය වේවා.